Hello guys, ඔන්න ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මේ තමයි අපේ දෙවෙනි vlog එක. ඉතින් අද අපි ලෑස්ති වෙලා ඉන්නේ රාමෙන් චැලෙන්ජ් එකක් කරන්න. කොල්ලෝ 4 දෙනෙක් ඉන්නවා. ඉතින් අපි දෙන්න දෙන්න බෙදිලා රාමෙන් චැලෙන්ජ් එකක් කරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. පරදින කට්ටියට ඩෙයා එකක් දීලා. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා සෙට් වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ගයිස් ඉතින් අපි දෙන්න රාමෙන් අරන් එන්න කඩේට යනවා. අරුන් දෙන්න ආවේ නෑ. අපි දෙන්න විතරයි යන්නේ. යන් කඩේ. යන් කඩේ. යන් අපි යන්. කඩවල් වහලා බං. මේ ඉරි දාන්න බං. දැන් කඩේ ටවුන් එකට ආවා දැන්. ඔව් කැඩපිටි හිල් සිටි. ටවුන් එකට අපි වැඩේ ඉස්සරහ කඩේ පෙන්න. කඩේ පෙන්නන්න නම් ඉන්න. ඒ කඩේ ඉස්සරහ. අපි ඉන්නේ කඩේ ඉස්සරහ. කඩේට ගිහිල්ලා ඔයාලට ඉතුරු වීඩියෝ එක දාන්න. අපි රාමෙන් 4යි ගෙනාවේ. මේකේ දෙකක් හදනවා. මේකේ දෙකක් හදනවා. නැත්තම් ඉතින් අසාධාරණයිනේ. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි ඔක්කොම ගෙනල්ලා තියෙන්නේ බඩු ටික. මේ පැත්තට. වෙන් බඩු ටික සෙට් කරන් තියෙන්නේ ඉතින්. බඩු ටික ලෑස්ති කරගෙන ඔක්කොම ටික දාගෙන අපි ආයෙ සෙට් වෙමු. හරි ගයිස්, ඉතින් මේක තමයි අපේ පළවෙනි ෆුඩ් චැලෙන්ජ් එක. මේක ආතල් චැලෙන්ජ් එකක් වෙනවා සමහර අනිවාර්යෙන්ම. ඉතින් අපි බලමු මොනවා වෙයිද කියලා. දෙන්න දෙන්න කන්නේ. මේ මූයි මායි කන්නේ. මේ අයියා මලෝ දෙන්න. අපි එහෙනම් කමු. කවුන්ට් කරද්දි කන්න පටන් ගමු ඈ. 1යි 2යි 3යි. ඒ මේක සරයි බං. යාව තමයි. සිරුම් බං සරයි. ඒ මේක කාපල්ලා. ඒ මුන් කනවා, ඒ හැන්දෙන් කන්න බෑ. ඒ හැන්දෙන් එන්නේ නෑ. ඒ සැරයි. පොලේ නම් ගන්න බෑ. වතුර බොන්න බෑ කාලා ඉවර වෙනකන් ඈ. ඒ අතින් කමුද? උඹ කප කප ඉන්න ඕනේ නෑ, මෙහෙම එල්ලුණාට අවුලක් නෑ ගනින්. ඔව්. ඒ ගෑවෙනවා. එතන කපන් ඈ. උඹ තමයි කන්න එන්නේ. උගුරත් එක දනවා වඩා. එන්නේ නෑ බං. දැන් ජබයි නැතුව ගිලපිය ඈ. කළුත් වෙනවා. අද නම් ගයිස් යන්නේ පුකෙන් තමයි. ආයේ කියන්න දෙයක් නෑ. මුන් වෙන කාලා. වතුර ඕනේ ඔයි වතුර බොන්න බෑ. චැලෙන්ජ් එක කිව්වද? ඈ? කාපන් යමිදු. මුන් දෙන කාලා බෑ. ඒ අතින් කන්න. එපා එපා. පෙරදුන කට්ටියට දෙහි ගෙඩියක් කන්න තියෙන්නේ. ගෙඩියක් කොට බෑ වා. තව තියෙනවා උඹලා. ගයිස් අපි දින්න. එන්න ක්ලෝස් අප් චුට්ටක් පෙන්නන්න. ඒ දිහා. ආ පට්ට අර අයියා. හැබැයි දෙගොල්ලෝගෙම එක ගාන. නෑ නෑ මේ බලපන් තඩි. ඒත් අපි ෆස්ට් එකට වින් කරා. දෙනවා. අත් අල්ලන්නත් බෑ. කට් කරමන් අරක. කට් කර ගියේ ෆෝන් එක. ඉන්න බෑ. මොකද ඔයාලා කියන්න තියෙන්නේ? අම්මා සැරයි. ආ? ඉන්න බෑ. සුපිරි. කලන්තය වගේ. සැරයිද? සුපිරි. පෙරදුනා දැන් ඉතින් ඩෙයා එකක් කරන්න බෑ. මේ අනිත් එක්කන. මොකද කියන්නේ? හරි ගයිස්, ඉතින් අපි දෙන්න තමා පෙරදුනේ. දෙහි තමන් කන්න දීලා තියෙන්නේ මේ කට්ටිය. දෙහි කමු. කො. කටේ දාන ඔක්කොම හපන්න ඕනේ ඈ. කටේ දා අයින් කරන්න. නෑ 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 ඇයි බෑ එහෙම බෑ එහෙම බෑ එහෙම බෑ. කන්න ඕනේ. චැලෙන්ජ් එක චැලෙන්ජ් එක බෑ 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 බෑ. නෑ නෑ පොත්ත අයින් කරලා කන්න වමනේ ඇයි බෑ. ඉතින් පනිස. කපලා ගහන්න. කබරයා ගියොත් එහෙම ඉවරයි. උන් ටික පැරදුනා ඉතින්. අපි දැන් පව් කියලා ඉතින් පොත්ත ගලන්න දෙනවා ඈ දෙන්නට. කන්න බෑ දැන්. මූණත් එක්ක වෙවුලනවා බං මගේ නෑ. මගෙත් නෑ. මං නම් එච්චර ගණන් නෑ. හරිද? හරි. මෙහෙට වර ළඟට වර ළඟට වර. හරි ඕකම කාපන්. කා ඕන් ඈ. කටේ දාගන්න. 1 2 3 කන්න ඕනේ ඈ. ඔය කටේ දාන හපන්න ඕනේ ඈ. ඔය 1 2 3 ඔක්කොම දාගන්න. ඔක්කොම දාගන්න. තමි දාගනි. තමි දාගනි ඈ. ඊසි බං මේවා. ඊසි නෙවෙයි තව ටිකකින් පුකෙන් යන්නේ පුකෙන්. මේ පොත්ත තියෙන මේ මූ කන්නේ ඈ. අනිත් කෑල්ලත් කන්න. නෑ. ඔක්කොම ඔක්කොම. මේ මෙයා පන්ති දෙකම අනිත් කෑල්ලත් කන්න යන්නේ. මේ පොත්ත තියෙන්නේ. ඒවා තිත්ත නෑ බං පැණිලා. ඕක වෙන ඕක පිටින් දාගනි. මේ මුගේ මූණ. වතුර ටිකක් දීපන් මගේ මූණ වෙවුලනවා. ලෙල්ල තමයි කේස් එක බං. මේක ටිකක් දානකො. හරි ඈ චැලෙන්ජ් එක වින් කරනවා ඈ. හරි ඈ. මෙයාට නම් හෙනටම අමාරු වෙලා ඉන්නේ පේන්නේ නැද්ද මූණ? ඒකන මූණ පෙන්නන්න. වෙවුලනවා ඉන්න බැරුව ඉන්නේ. මා අපේ පතය. බං කිව්වනේ. ආයේ සුපිරි බං කියලා. හරි ගයිස් ඉතින් අපි දෙන්න තමයි වින් කරේ ඉන්නේ. ඒ පැරදිච්ච කට්ටිය ඉන්නේ. රාමෙන් නම් ඊසි තමා. හැබැයි නම් අමාරුවෙන් ඉන්නේ. බොහොම අමාරුවෙන් ඉන්නේ කරන්න දෙයක් නෑ. අපිට නම් ඉතින් අමාරුවක් නෑ කාලා පුරුදු ඉඳලා. කාලා පුරුදු ඇඟවල් වලට කණ්ඩ බැරි නෑ වැඩකුත් නෑ. ඔය ඉතින් ආතල්ම චැලෙන්ජ් එකක් වෙනවා කියලා කිව්වනේ මං. මං නම් පොඩ්ඩක්වත් දැනෙන්නේ නෑ. මට මදි කියන්න. මට නම් ඉතින් අමාරුයි ඇත්තටම කියන්න බෑ. පෙන්නන්න. අපි කෑවේ. මේ මෙයාලා ගොඩ පෙන්නන්න ඈ. හරි ගයිස් ඉතින් වීඩියෝ එක ඔය වගේ තමයි ඉවර වෙන්නේ. තොල් රතු වෙලා තියෙනවා. මුන් ඇඩ් දානවනේ. ඉතින් වීඩියෝ එක ඔය විදියට තමයි ඉවර වෙන්නේ. පට්ට අමාරු ඒකින්ද පටස් ගාලා වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා සෙට් වෙන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් තවත් ආතල් ව්ලොග් එකකින් සෙට් වෙමු. අදට අපි ගිහින් එන්න. බයි. අම්මෝ අමාරුයි..